ආ යන්න එපා මල්ලි ටිකක් මෙහාට එන්නේ. මං ඉන්නේ බයිසිකලේ ඉල්ලගෙන යයි දවල් වුණා කියලා. කවුද ඒ එලවන්නේ හරි? අර නිශාන්ත එන. වජී ඇමති. වජී ඇමති. ඔව් අයිති ඇමතිද? අසංකද? නෑ නිශාන්ත. ගේට්ටුව කෙලින්ම එනේ යන්නේ. ඔතෙන් දන්නේ කඩලා තියෙන්නේ. කරුණා ගේට්ටු කඩන් තමයි එන්නේ එනකොට. මේක රැස් පේන්නේ නෑ වගේ. අර නිවැරදි ගිහින් රටට කොහෙන් දන්නේ මේක ආවේ නේ? කොයි ලෝකෙන් ආවද දන්නේ? බලමු. කරන්ට් එක දාලා නෑ තියෙන්නේ. නෑ. මේකේ දාලා නෑ. මම ටික් ටික් ගාලා සද්ද එන්නේ. ඒ මේක දාලා තියෙන්නේ. වීඩියෝ කරලා දාහන් Facebook මේ වටේම ඉන්න අන් ටික මුලියා කුළුමට එලවලා මුලියා කුළුම දැන් හරි දවල් කාම කියලා. අපරාධ බං අර මං කොතර ගේට්ටුව අරපන් කියලා කියලා. ගේට්ටුවෙන් දැන් නෑ හරිම ගියේ. ආ දැන් ඉතින් නෑ ඌ ගේට්ටුවේ යන්නේ නෑ. දැන් ඉතින් ආයෙත් වැඩ ඉවර. අතට. එහෙ ඉඳන් මේ කන්න නැතිවද කොහෙද මෙහෙ ඇවිල්ලා තියෙන්නේ ඌ? ආ අපි එනවා. අම්මට තේරෙන්නේ මෙහෙ දන්නේ නෑ. එක දවසක් මතකද පාන්දර ඔය පාර දිගේ ගියා? අපේ ගෙවල් පාරේ යන්නේ. ඇයි එහෙ තේ බොන්න එන්නේ කොහෙද?